හායි කට්ටිය, අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහු. ආයුබෝවන්, වණක්කම්. කොහොමද කට්ටිය සනීපෙන් ඉන්නවද? උදේ 6:22ට අබුධාබි වලින් බස් එක නැග්ගා. මට අද වීක්ලි මීටින් එක ඩුබායි වල. සෙල්සියස් අංශක 17යි අබුධාබි වල ඉඳලා ඩුබායි ඉබ්නු බතුතා බස් ස්ටේෂන් එකේ බැස්සා 7:50යි, සෙල්සියස් අංශක 13යි. දැන් ඉතින් මෙට්‍රෝ ස්ටේෂන් එකට යනවා. මගේ ඔෆිස් එකට යන්න. පට්ට චිල්, හොඳ වෙලාවට ස්වෙටර් එකක් දාගෙන ආවේ. නුවරඑළිය පරාදයි. හරි. කට්ටිය පරිස්සමෙන් ඉන්න. මේ දවස්වල දැන් පටන් ගත්තා සීතල. යන UAE වල ඉන්නවා නම් අනිවාර්යෙන්ම දුර ගමන් යනකොට එළිය පට්ට හුළඟයි. ඒ වගේම පරිස්සමෙන් ඉන්න. ස්වෙටර් එකක් දාගන්න, ජැකට් එකක් දාගන්න. ඒ පණිවිඩය දෙන්න තමයි මේ වීඩියෝ එක දැම්මේ. හරි, එහෙනම් හැමෝමට පරිස්සමෙන් යන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. රයිට්. මැට්‍රෝ එකට නගින්න යන්නේ. එහෙනම් have a great day. Love you all. පරිස්සමෙන් ඉන්න. Bye bye. <laughs> Bye bye.